BevyLabs School සමගින් System Administration පාඩම් මාලාවට එකතු වෙන ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි අපේ දෙවෙනි පාඩම් මාලාව වන කියන්නේ කොහොමද අපි virtual box එකක් කියන්නේ virtual machine එකක් අපි මේ machine එකට install කරගන්නේ කියලා බලමු. මුලින්ම මේකට අපිට virtual machines කියන්නේ virtual box අපිට කීපයක් ප්‍රධාන වශයෙන් කීපයක් පාවිච්චි කරන්න පුළුවන්. එකක් තමයි VMware කියන එක. ඉතින් VMware workstation කියන එක අපිට මේක ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. නැත්නම් ආයෙ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් අපිට Oracle ලගේ තියෙන virtual box එක. අපි අද බලමු කොහොමද මේ Oracle ලගේ තියෙන මේ virtual machine එක අපි install කරගන්නේ කියලා. මුලින් මේ link එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේක download කරගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා download virtualbox 6.1 කියන latest version එක. මේක click කරන්න. click කරාට පස්සේ ඔයාලට එනවා තෝරගන්න option ටිකක්. ඒ කියන්නේ ඔයාගේ තියෙන Windows OS එකක් නම් Windows විදිහට, ඊට පස්සේ Linux එකක් නම් Linux එකට, ඊට පස්සේ නැත්නම් Solaris නම් එහෙම, ඊට පස්සේ නැත්නම් Mac OS එකක් නම් මේ version එක කැමති එකක් කියන්නේ අපේ OS එක අනුව අපිට download කරගන්න පුළුවන්. දැන් මගේ තියෙන Windows එකක් හින්දා මම මේකේ Windows එක download කරගන්නවා. මේක මම කලින් download කරලා තියෙන හින්දා මම ආයේ download කරන්න යන්නේ නැහැ. මම දැන් මේක install කරගන්නවා. දැන් මේ විදිහට අපිට මේ විදිහට interface එකක් එනවා. මේක ඊට පස්සේ අපි දැන් next demo ඊට පස්සේ මෙතන location එක එනවා default යා location එක තෝරගන්න C එකේ program files වල. මේ location එක වෙනස් කරන්න ඕනේ නැහැ. මෙහෙම දෙන්න default එකම දෙන්න. ඊට පස්සේ next ගිහලා මේකේ තියෙන වලට ටික් දාන්න, කියන්නේ start menu එකට ඊට පස්සේ shortcut එකක් හදන්න. ඒක වලට කැමති option එක ඕනේ නැත්නම් ඒක deselect කරන්න පුළුවන්. ඊට පස්සේ මම next යනවා. ඊට පස්සේ ආයේ next ඊට පස්සේ install. දැන් මේක install වෙනවා. දැන් install වෙලා ඉවරයි. අපි මේ virtual box එක අපේ machine එකට දැන් අපි මේක open කරමු. හොඳයි, මෙන්න මේ විදිහට තමයි අපි install කරාට පස්සේ, ඒ කියන්නේ Oracle VM කියන්නේ virtual machine virtual box එක අපි install කරාට පස්සේ පෙන්නන්නේ මේක මෙහෙම. මේකේ පුළුවන් ඔයාලට ගිහිල්ලා කලින් ඒ කියන්නේ virtual machine එකක් තියෙනවා නම් ඒක import කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට එහෙම එකක් නැත්නම් අපි ISO ෆයිල් එක download කරලා නම් තියෙන්නේ. මෙතනින් ගිහිල්ලා ඔයාලට ඒක හදාගන්න පුළුවන්. අපි ඒක ගැන ඊළඟ පාඩමේදී කතා කරමු. හොඳයි, අද අපි ඉගෙන ගත්ත කොහොමද virtual box එකක් කියන්නේ download කරලා install කරන්න කියලා. අපි ඊළඟ පාඩම් මාලාව වෙන ඒ කියන්නේ අපි කොහොමද මේ Linux server එකක් නැත්නම් Ubuntu desktop ඒ OS එක අපි මේ virtual machine එකට install කරගන්න කියලා.